Hello ළමයි, welcome back to my YouTube channel. ඔන්න ගොඩ කාලෙකින් අලුත් වීඩියෝ එකක් අරගෙන තමයි ඔයාලව හම්බ වෙන්න ආවේ. මේ වීඩියෝ එක ගොඩාක් අය මගෙන් රික්වෙස්ට් කරපු වීඩියෝ එකක්. ඒ තමයි මම කොණ්ඩෙට පාවිච්චි කරන ෂැම්පූ, කන්ඩිෂනර්, හෙයා ඔයිල් මොනවද කියලා ගොඩක් අය ඇහුවා. ඉතින් එයාලට තමයි මං අද මේ වීඩියෝ එක අරගෙන ආවේ. අපේ කොණ්ඩේ ලස්සනට නිරෝගීව දිගට වවා ගන්න ඕන නම් අපි අනිවාර්යයෙන්ම හොඳම ක්වොලිටි තියෙන නිෂ්පාදිත අපේ කොණ්ඩෙට යූස් කරන්න ඕන. ඉතින් ෂැම්පූ, කන්ඩිෂනර්, හෙයා ඔයිල් කියලා කියන්නේ අපේ කොණ්ඩෙට ගොඩාක්ම වැදගත් දෙයක්. ඉතින් ඒ පාවිච්චි කරන දේවල් හොඳ නැති දේවල් වුණොත් එහෙම ඔයාගේ කොණ්ඩේ ගොඩක් ඩැමේජ් වෙනවා. ඉතින් පෞද්ගලිකව මම ගොඩාක් කැමති මම යූස් කරන ෂැම්පූ, කන්ඩිෂනර් සහ හෙයා ඔයිල් එක තමයි මම මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නේ. මම පාවිච්චි කරන්නේ වතිකා බ්‍රෑන්ඩ් එකේ ෂැම්පූ සහ කන්ඩිෂනර්. ඉතින් මෙන්න මේක තමයි මම පාවිච්චි කරන ප්‍රොඩක්ට් එක. කාලයක් තිස්සේ ගොඩාක් අය මගෙන් අහපු වීඩියෝ එකක් තමයි කොණ්ඩේ ගාන්න හොඳ ෂැම්පූ එකක් කියන්න කියලා. ඉතින් පෞද්ගලිකව මම ඕනම කෙනෙක්ට මෙන්න මේක රෙකමන්ඩ් කරනවා. මේක ගොඩාක් හොඳයි. ඉතින් මම මේක සාමාන්‍යයෙන් දැන් ගොඩාක් කල් ඉඳලා යූස් කරනවා. මම කැමති නැහැ අර ගොඩාක් සැර සුවඳවල් එන ෂැම්පූ වලට. ඉතින් මේකේ එහෙම ලොකු සැර සුවඳක් නැහැ. ඒ වගේම සමහර ෂැම්පූ තියෙනවා අපි ගෑවට පස්සේ අපේ කොණ්ඩේ යන්න පුළුවන්, ඉස්සොරි එන්න පුළුවන්. ඔය වගේ ප්‍රශ්න එනවනේ. ඉතින් ඒ කිසිම දෙයක් මට මේ ෂැම්පූ එක යූස් කරාට පස්සේ ලැබුණ නැහැ. මං කලින් යූස් කරේ වියාන් එකේ ෂැම්පූ එක. ඒක ඇත්තටම මට කාලයක් ගියාට පස්සේ මගේ කොණ්ඩේ පොඩ්ඩක් ඩ්‍රයි වෙන්න ගත්තා. ඒ නිසා මං ඒක යූස් කරන එක නතර කරා. හැබැයි මේ ෂැම්පූ එක යූස් කරාට පස්සේ මගේ කොණ්ඩේ එහෙම ඩ්‍රයි වෙන්න පටන් ගත්තේ නැහැ. මේ වීඩියෝ එක ස්පොන්සර් වීඩියෝ එකක් නෙමෙයි ළමයි. ගොඩක් අය මගෙන් අහන නිසා තමයි මං පාවිච්චි කරන ෂැම්පූ එක මොකක්ද කියලා මං මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඊළඟට මං ගාන කන්ඩිෂනර් එකත් අහලා තිබ්බා ගොඩක් අය. ඉතින් මම කන්ඩිෂනර් එක පාවිච්චි කරන්නේ ඒ බ්‍රෑන්ඩ් එකේම කන්ඩිෂනර් එක තමයි. ඒකෙම මොයිස්චර් ට්‍රීට්මන්ට් කන්ඩිෂනර් එක තමයි පාවිච්චි කරන්නේ. මේ බ්‍රෑන්ඩ් එකේ ඔයාගේ හෙයා ටයිප් එක අනුව යූස් කරන්න පුළුවන් ෂැම්පු සහ කන්ඩිෂනර් තියෙනවා. ඉතින් ඔයාට බලලා ඔයාගේ හෙයා ටයිප් එකට ගැලපෙන එක අරගන්න පුළුවන්. මේ කන්ඩිෂනර් එක ෂැම්පු එකත් එක්ක බැලුවහම ටිකක් ගණන් වැඩි. මේක 2640ක් වුණා. එක එක තැන්වල ඉතින් එක එක ප්‍රයිස් වලට ඇති මේක. හැබැයි මේක මම ගනිද්දි 2640ක් වුණා. මේක සාමාන්‍යයෙන් හොයාගන්න ටිකක් අමාරුයි. ඒ කියන්නේ ෂැම්පු එක තිබ්බට කන්ඩිෂනර් එක හැමතැනම ගන්න නැහැ. මට ඔන්ලයින් පේජස් වලත් එහෙම ෂැම්පු අහු වුණාට මේ කන්ඩිෂනර් එක අහු වෙලා නැහැ. හැබැයි ඔන්න ඔයාට හොයාගන්න පුළුවන් නම් මේක අරගන්න. මේක ගොඩක් හොඳයි. 2640ක් වුණාට මේක ඒ ගානට පාඩු නෑ. මොකද සමහර ඒවා අර අඩු ගානට තියෙන ඒවා අපිට මාසයක්වත් හරියට පාවිච්චි කරන්න බැහැනේ. හැබැයි මේක ඉතින් මාස 3-4ක් අපිට බය නැතුව යූස් කරන්න පුළුවන්. එහෙම බැලුවහම මේක ගොඩක් වටිනවා මේ ගානට. ඊළඟට කියන්න ඕන මම අර කලින් කියපු වටිකා බ්‍රෑන්ඩ් එකේ හැම වෙලේම කන්ඩිෂනර් එක අපිට හොයාගන්න නැහැනේ. ඒක ෂැම්පු එක නම් තියෙනවා. හැබැයි කන්ඩිෂනර් හොයාගන්න අමාරුයි. ඉතින් අර මට එක සැරයක් මම ෂැම්පු එක විතරයි ගත්තේ. මට කන්ඩිෂනර් එක හොයාගන්න හම්බුන්නේ නැහැ. ඒ කාලේ මං පාවිච්චි කරා මෙන්න මේ ඩව් එකේ එන මේ කන්ඩිෂනර් එක. මේකත් ගොඩක් හොඳයි. මට සාමාන්‍යයෙන් මේකේ ෂැම්පු එක නම් හරි ගියේ නැහැ. හැබැයි මේකේ කන්ඩිෂනර් එක හොඳයි. මේ කන්ඩිෂනර් එක 830ක් වුණා. මේකත් ඉතින් හොඳයි. සාමාන්‍යයෙන් මේක ඉතින් අරකත් එක්ක සාපේක්ෂව බැලුවම ගාණ අඩුයි. ඉතින් සාමාන්‍යයෙන් ඉතින් ඔය බජට් එකට දේවල් හොයන කෙනෙක්ට මේක ගොඩක් හොඳයි. මේකේ ෂැම්පු එක නම් මම රෙකමන්ඩ් කරන්නේ නෑ. මං දන්නේ නෑ අනිත් කෙනෙක් වෙන කෙනෙක්ට හොඳ වෙන්න පුළුවන්. හැබැයි මට නම් මේකේ ෂැම්පු එක හරි ගියේ නැහැ. හැබැයි කන්ඩිෂනර් එක නම් හොඳයි. ඊළඟට ගොඩාක් දෙනෙක් මගෙන් අහන මං කොණ්ඩෙට පාවිච්චි කරන හෙයා ඔයිල් එක ගැනත් කියලා දෙන්නම්. ඉතින් මගේ YouTube channel එක බලන කෙනෙක් නම් දන්නවනේ දැන් අපි අපේ ඔයිල් එක සෙල් කරනවා කියලා. ඉතින් මං පාවිච්චි කරන්නේ Dreamy Girl Miracle Hair Growth Oil එක. ඉතින් මේක ඔයාලට අරගන්න පුළුවන්. මේක ගොඩාක් හොඳයි ඔයාගේ හිසකෙස් සම්බන්ධ තියෙන සියලුම ප්‍රශ්න විසඳන්න. අපේ ඔයිල් එක ලංකාවේ ඕනම තැනකට අපි කෑෂ් ඔන් ඩෙලිවර් කරනවා. ඉතින් ඕනම කෙනෙක්ට ලේසියෙන්ම දැන් අපේ ඔයිල් එක ඕඩර් කරගෙන පාවිච්චි කරලා බලන්න පුළුවන්. ඔයිල් එක සම්පූර්ණයෙන්ම 100%ක් ස්වභාවික දේවල් දාලා තමයි හදලා තියෙන්නේ. ඉතින් රෝස්මරි, මුරුංග කොළ, බෙහෙත් නෙල්ලි, වදමල් ඔය වගේ ගොඩාක් ඖෂධ මේකේ අන්තර්ගත වෙලා තියෙනවා. ඉතින් ඔයාලා දන්නවා රෝස්මරි වගේ ඒවා අපිට හොයාගන්න ගොඩක් අමාරුයිනේ. ඉතින් අපේ ඔයිල් එකේ රෝස්මරි තියෙනවා. ඉතින් රෝස්මරි ඔයිල් හොයන අයට මේක අපිට රෙකමන්ඩ් කරන්න පුළුවන්. අපි ඔයිල් එක සෙල් කරන්න පටන් අරගෙන තාම ටික කාලයයි. හැබැයි අපට ගොඩාක් හොඳ කස්ටමර් ෆීඩ්බැක් මේ වෙනකොට තියෙනවා. ඉතින් මම කියනවට නෙමෙයි, ඔයාලා පාවිච්චි කරලම බලන්න මේක ගොඩාක් හොඳ රිසල්ට් එකක් ඔයාට ගන්න පුළුවන්. ඔයාගේ කොණ්ඩේ ගොඩක් ගැලවිලා යනවා නම්, කොණ්ඩේ ඉස්සොරි තියෙනවා නම්, කොණ්ඩේ අගිස් පැලෙනවා නම්, කොණ්ඩේ වැවෙන්නේ. නැත්නම්, එහෙමත් නැත්නම් ඔයාගේ කොණ්ඩේ තඹ පාට වෙලා අව පැහැගැන්විලා නම් ඔයා අනිවාර්යයෙන්ම අපේ මේ ඔයිල් එක පාවිච්චි කරලා බලන්න. ඒ වගේම ඔයාගේ කොණ්ඩේ කලර් කරලා ස්ට්‍රේට් කරලා මේ වගේ ඔයාගේ කොණ්ඩේ ඩැමේජ් වෙලා නම් තියෙන්නේ, ඔයාට මාසයක් වගේ කෙටි කාලයක් ඇතුළත ඔයාගේ හෙයා එක ඉක්මනින්ම රිකවරි කරගන්න මේ හෙයා ඔයිල් එක අපිට හයිලි රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවනේ මේ ස්ක්‍රීන් එකේ තියෙන නම්බර් එක. ඉතින් ඔයාට පුළුවන් එන්න ඒකට WhatsApp message එකක් දාලා ඉක්මනින්ම ඔයාගේ ඕඩර් එක ප්ලේස් කරගන්න. ඒ වගේම ඔයිල් එකේ ප්‍රයිස් එක අහන අයට අපේ ඔයිල් එකේ මිලිලීටර් 100ක් තියෙනවා. ඒක 1600ක් වෙනවා. ඒ වගේම ඔයාගේ දිස්ත්‍රික්කය අනුව ඩෙලිවරි චාර්ජ් එකක් ඇඩ් වෙනවා. ඉතින් මේ හැම කස්ටමර් ෆීඩ්බැක් එකක්ම ඇත්තම ඒවා. ඉතින් ඔයාලටත් පාවිච්චි කරලා බලන්න පුළුවන්. ඉතින් ඕඩර්ස් දාන අය ඉක්මනින්ම මේ නම්බර් එකට මැසේජ් එකක් දාලා තියන්න ළමයි. අපි කෑෂ් ඔන් ඩෙලිවර් කරනවා. අලුත් වීඩියෝ එකකින් ඔයාලා හම්බ වෙනකන් ඔයාලා හැමෝම එහෙනම් පරිස්සමෙන් ඉන්න.